ඒ වගේම කවි 72810 ඇකවුන්ට් එකෙන් අහලා තියෙනවා බොරු නේද කොණ්ඩේ වොලියුම් එක හයි කරගන්නේ කොහොමද කියලා එයා කමෙන්ට් එකක් කරලා තියෙනවා. ඒක උදාහරණ දෙනවට වඩා මමම ඔයාලට උදාහරණයක් වෙන්නම්. හෙයා ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරලා කොණ්ඩේ ලස්සනට වවාගෙන ආයෙ මම කරපු මෝඩකමක් නිසා තිබ්බට වඩා වර්ස්ට් හෙයා එකක් එක්ක දැනටමත් මං අතරමං කර්ලි හෙයා එක තියෙද්දි ඇත්තටම අගයක් තිබුණ නැහැ. පස්සේ මම කරපු මෝඩකමක් මගේ නැචරල් කර්ල් එක නැත්තටම නැති වෙලා හෙයා එක වැඩක් නෑ මෙන්න මේ තත්ත්වයට පත් වුණා. ඇත්තටම මම කරේ කෙරටින් ට්‍රීට්මන්ට් එකක්. කිව්ව විදිහට මේන්ටේන් කරා. බට් මට දැන් ආයෙ මගේ කර්ල් හෙයා එක අවශ්‍යයි. නැචරල් කොණ්ඩේ ඕන නිසාම මම මාස ගාණක් තිස්සේ දැන් හෙයා ක්‍රීම් බයි මාෂා නැවතත් ඔයාලට පේනවා කෙරටින් කරපු කොටස පල්ලෙහා නැචරල් හෙයා එක උඩින් හොඳට වැවිලා ලෙන්ත් එකට වෙනකන් ඉතාම අඩු කාලයකින් කොණ්ඩේ වවා ගන්න මට හැකියාවක් දැන් මට දැනෙනවා ඇත්තටම මගේ කොණ්ඩේ ලස්සනට ඉක්මනින් වැවෙනවා කියලා. කොණ්ඩේ වොලියුම් එක වැඩි වෙලා තියෙනවා. ස්වභාවික කළු පැහැ ඉතාම හොඳින් ඇවිල්ලා තියෙනවා. හෙයා ක්‍රීම් බයි මාෂා නිසාම ආයෙත් මම මගේ කොණ්ඩේට ආදරය කරන්න අරගෙන. කොණ්ඩේ ඇත්තටම අපේ පෞරුෂයට කොච්චර උවමනා වෙනවද කියලා කොණ්ඩේට ආදරය කරන ඔයා දන්නවා ඇති. ඒ නිසාම නැචරල් හෙයා එක ලස්සනට බලා ගන්න එක අපේ වගකීමක්. ඉතාම විශ්වාසයකින් 1000%ක් රෙකමන්ඩ් කරන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි හෙයා ක්‍රීම් බයි ඔයාට ඔයාගේ නැචරල් කොණ්ඩේ ඉක්මනින් වවා ගන්න ඕනේ නම් හොඳම විසඳුම තමයි හෙයා ක්‍රීම් බයි මාෂා. හෙයා එක කියන්නේ සාමාන්‍යයෙන් කාටවත් ලේසියකින් හම්බෙන්නේ නැති කොණ්ඩයක්. ඒකේ අගේ ඇත්තටම මම දන්නවා. ඒ නිසා මං ආයේ හෙයා ක්‍රීම් බයි මාෂා එක්ක කොණ්ඩේ ලස්සනට බලා ගන්නවා..